ఒడ్డే යන්නකො යන්නකො ඔඩ ඉන්න මාතා යන්නකො ඔඩ ඉන්න ඔඩ ඉන්න නෑ අපිට විතරක් තියෙන නීතිය ඔඩ ඉන්න යන්නකො යන්නකො ඔඩ ඉන්න අපිට විතරක් තියෙන නීතිය මේ වාලගේ වාහන 1 2 3 4 ආ ආ යනවර කාර් කියනවා අර කාර් කියනවා ඔඩ ඉන්න අපිට විතරක් තියෙන නීතිය ඔඩ ඉන්න මේ අපිට විතරක් තියෙන නීතිය නම්බරේ තෝ ඔව් නම්බරේ අවශ්‍ය නෑ අපිට විතරක් තියෙන නීතියනේ පොඩ්ඩයි ඔයාලා මේ අපිට විතරයි මේ ඔයාලගේ මේ දුප්පත් මිනිහට විතරයි ඔයගොල්ලන්ගේ හැමතිස්සම නීතිය මේ කෝ කෝ ඔයගොල්ලෝ අතර මේවට දඩකොල දෙනවද ඔයගොල්ලෝ දඩකොල දෙනවද මේවට දඩකොල දෙනවා ඔයාට ඒක තමයි ඒක තමයි මේ අපිට මට විතරක්ද මේ නීතිය ඈ මට විතරක් නීතිය ඈ ඔය හිඟන්නෝ वीडियो करेंगे ना आपको फेसबुक के इधर डालना है कि ए मैं वाली अन्न दे मैं वा දඩකොල ඇතුළු මත මේවට ඒක වීඩියෝ කරා What are you doing?